ආ මේ වෙනසද තියෙන්නේ මැද හිටපු තැනට මේකේ තියෙන්නේ. බලමු අපි මොකද්ද වෙලා තියෙන්නේ. 3යි 3යි 3ට 3ක් එකතු වෙලා 6 වෙලා 6ට 4ක් එකතු වෙලා 10 වෙලා මෙතන මොකක් වෙලාද දන්නේ නැහැ. ඊට පස්සේ තියෙනවා 21 28 වෙන්න කීයක් එකතු වෙන්න ඕනද? 7ක් එකතු වෙන්න ඕන. බලමු අපි මෙතනට කීයක් හරි එකතු වෙලා මෙතන ගාන එන්න ඕන, මෙතනට කීයක් හරි එකතු වෙලා මෙතන ගාන එන්න ඕන. 3ක් එකතු වෙලා 4ක් එකතු වෙලා මෙතන 5ක් එකතු වෙලා මෙතන 6ක් එකතු වෙලා මෙතන 7ක් එකතු වුණොත් අන්න රටාවක් එනවා. අපි බලමු මෙතනට 5ක් එකතු කරලා මෙතනට එන ගානට 6ක් එකතු කරලා මෙතන එනවද කියලා. එහෙම ආවනම් මෙතන කිසිම ගැටලුවක් වෙන්නේ නෑ. එහෙනම් 10ට 5ක් එකතු කරාම 15යි, 15ට 6ක් එකතු කරාම ඔන්න 21ක් කියලා එනවා. කිසි ගැටලුවක් නෑ නේද? මෙතන උත්තරේ 15.